අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකේ තියෙන RAM එක කොහොමද ඉන්ක්‍රීස් කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන කලින් මතක් කරනවා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඊට පැත්තේ තියෙන බෙල් නොටිෆිකේෂන් එකත් ඕල් දාලා තියාගෙන එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකේ තියෙන සෙටින් ඇප් එක ඕපන් කරගන්න. ඕපන් කරලා මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඩිවයිස් කෙයාර් කියලා එකක් තියෙනවා. ඉතින් මගේ ඩිවයිස් එක Samsung Galaxy A24 එක. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මෙමරි කියලා එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන RAM plus කියලා තියෙනවා. ඉතින් RAM plus කියලා සර්ච් කරාම ඔයගොල්ලන්ට ඔයගොල්ලන් මොබයිල් ඩිවයිස් එකේ උපරිම RAM එක ඉන්ක්‍රීස් කරගන්න පුළුවන්. අගේ මෙතන පෙන්නලා තියෙනවා. ඉතින් මගේ එකේ උපරිම 4GB දක්වා වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් 2GB දක්වා තියාගන්න පුළුවන්. ඉතින් මේකේ වර්චුවල් මෙමරි එක. ඉතින් ඔයගොල්ලන්ගේ ස්ටෝරේජ් එකෙන් මේකට ස්පේස් එකක් අය වෙනවා මේකට මේ වැඩේ කරන්න. ඉතින් මගේ උපරිම 4GB RAM එකක් තියෙන නිසා මම මේක 4GB දාලා තියෙන්නේ. ඔයගොල්ලන් 2GB දාලා මෙතන රීස්ටාර්ට් වුණාම ඔයගොල්ලන් ෆෝන් එක රීස්ටාර්ට් වෙලා නෝමල් විදියට ඔයගොල්ලන් මේක කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මම ෂෝට්කට් එකක් කියලා දෙන්න. ඔයගොල්ලන්ට තියෙන මෙන්න මෙතන මම මෙන්න මේ RAM plus කියලා සර්ච් කරනවා. ඉතින් මෙන්න මේ වගේ RAM plus කියලා සර්ච් කරාම එතෙන්ට එනවා. ඉතින් ඔන්න ඔය වගේ තමයි අද වීඩියෝ එක අවසන් වෙන්නේ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්.